ඔයාලට තියෙන පළවෙනි පාඩම තමයි පුනරුදය. ඊට පස්සේ පුනරුදයෙන් පස්සේ ඔයාලට එනවා පාඩමක්. ඒ තමයි උපස්ථිතිවාදය. හරි. උපස්ථිතිවාදය. ඊට පස්සේ එනවා පුනරුදයෙන් පස්සේ ආරම්භ වෙනවා පශ්චාත් උපස්ථිතිවාදය. හරි. පශ්චාත් උපස්ථිතිවාදය. පුනරුදය ඊට පස්සේ උපස්ථිතිවාදය ඔයාලට තියෙනවා. ඊට පස්සේ පශ්චාත් උපස්ථිතිවාදය තියෙනවා. හරි. එතකොට ඊට පස්සේ ඔයාලට පාඩමක් තියෙනවා. පශ්චාත් උපස්ථිතිවාදයෙන් පස්සේ එනවා ගණිකවාදය. උපස්ථිතිවාදය, පශ්චාත් උපස්ථිතිවාදය සහ ගණිකවාදය කියන පාඩම් ටිකට අයිති වෙන කලා ශිල්පීන් සහ එයාලගේ කලා නිර්මාණ අපිට දැනගෙන ඉන්න ඕනේ අපේ A level paper එකට. හරිද? ඒතකොට ගොඩක් වෙලාවට ඔයාලට A level paper එකේ ඉරිගහන ප්‍රශ්න 40ක් අහනවානේ. නේ? ඉරිගහන ප්‍රශ්න 40ක් අහනවා. ඒතකොට මේ 40 ඇතුලේ මෙන්න මේ කලා යුගවලට අයිති කලා ශිල්පීන් එයාලගේ තියෙන ඒ කලාත්මක නිර්මාණ ඒවැ ලක්ෂණ මොනවද කියන ඒවා අහනවා. හරි? ඒක මතක තියාගන්න ඕනේ. ඒ වගේම ඔයාලට ලියන පේපර් එකේ අපි කියනවා දෙවෙනි කොටස. හරි, දෙවෙනි කොටසේ අනිවාර්යෙන් ඔයාලගෙන් ලකුණු 15ක ලොකු ප්‍රශ්නයක් සමහර වෙලාවට මේ යුග එකක් අහන්න පුළුවන්, යුග දෙකක් අවලං කරලා අහන්න ඉඩ තියෙනවා. හරි? එතකොට අද අපි කතා කරන්න යන්නේ පුනරුදය. මොකද අපිට උපස්ථිතිවාදයයි, පශ්චාත් උපස්ථිතිවාදයයි, ගණිකවාදයයි ඊට පස්සේ එන අපි කියනවා සරලිසම් කියලා කියනවා. ඒ වගේ යුග තියෙනවා. ඒ යුග කතා කරන්න බෑ පුනරුදය නැතුව. හරි, ඒ නිසා තමයි පුනරුදයෙන් තමයි හැම කලාත්මක යුගයක්ම ආරම්භ තියෙන්නේ. එතකොට අද පුනරුදයෙන් අපි කතා කරන්නේ. හරි, පළවෙනි පාඩම පුනරුදය. පුනරුදයේ ඉන්නවා කලා ශිල්පීන් 3 දෙනෙක්. හරි, කලා ශිල්පීන් 3 දෙනෙක් ඉන්නවා. එතකොට පළවෙනි කලා ශිල්පියා තමයි ඔයාලා දන්නවා. සාමාන්‍යයෙන් ඉතිහාසයේ පාඩම් වල අනිවාර්යෙන් කියනවානේ පුනරුදය. ඒකේ ඉන්නවා ලියනාඩෝ ඩා වින්සි. ලියනාඩෝ ඩා වින්සි. ඊළඟට දෙවන ශිල්පියා විදිහට අපි කතා කරනවා මයිකල් ආන්ජලෝ. නේද? මයිකල් ආන්ජලෝ. ඊළඟවට ඉන්නවා රෆායල් සෙන්සියෝ. හරි, නෝට් එකක් දාගන්නවා නම් දාගන්න. හරි. එතකොට පුනරුදයේ මෙන්න මේ 3 දෙනා තමයි ඔයාලට 12 13 සම්පූර්ණ සිලබස් එකේම ඉන්න 3 දෙනා. හරි. එතකොට මෙයාලගේ කලා නිර්මාණ ගත්තහම අපිට කතා කරන්න තියෙනවා මොනාලිසා චිත්‍රය තියෙනවා. අන්තිම රාත්‍රී භෝජන. ඊගාවට තව නිර්මාණයක් තියෙනවා පර්වත මස්තකයේ දේවමෑණියෝ කියලා. දැන් මම මේක පාඩම් ටික යද්දී ඔයාලට ඒවට අදාළ රූප සටහන් පෙන්නලා තමයි පාඩම කියලා දෙන්නේ. මොකද චිත්‍ර කියන්නේ ඒකනේ. දැන් නිකන් ඔය පාඩම කරගෙන යනකොට මොකද්ද කතා කරන්න කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා අපිට ඒකට අදාළ චිත්‍රය ළඟ තියෙන්න ඕනි. ඒක රසාස්වාදය කරන්න. හරිද? මොනාලිසා අන්තිම රාත්‍රී භෝජනේ ඊට පස්සේ පර්වත මස්තකයේ දේවමෑණියෝ. මේවා හොඳට මතක තියාගන්න. මොකද ඉරිගාන ප්‍රශ්න වලට අහන්න පුළුවන්. හරි? ඔන්න ඔය තුන. ඒ කියන්නේ චිත්‍ර තුන තමයි ලියනාඩෝ ඩා වින්සිගේ 12 ඒ කියන්නේ ඔයාලට A level syllabus එකේ තියෙන ප්‍රධාන චිත්‍ර තුන. ওই තුන තමයි කතා කරන්න තියෙන්නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න මේ තුන. පුරුදේ තව චිත්‍ර ශිල්පියෙක් දැන් ඊගාවට අපිට ඉන්නවා. කවුද? මයිකල් ආන්ජලෝ. මයිකල් ආන්ජලෝ ගැන දන්නවනේ නේද? ගොඩක් වෙලාවට මයිකල් ආන්ජලෝගේ නිර්මාණ අපිට ගොඩක්ම හම්බ වෙන්නේ චිත්‍ර වලට අමතරව මූර්ති තමයි අපිට හම්බ වෙන්නේ ගොඩක් වෙලාවට නේ. චිත්‍රත් තියෙනවා. බොහෝ විට තියෙන්නේ මූර්ති. ඒතර මූර්ති ගත්තාම අපිට ඔයාලට සිලබස් එක කතා කරනවා ප්‍රධාන මූර්ති දෙකක්. මොනවාද? ඩේවිඩ්
ඊගාවට පියටා මූර්තිය. හරි. මූර්ති විදිහට ඩේවිඩ් මූර්තිය සහ පියටා මූර්තිය ඔයාලට ඉගෙන ගන්නවා. මෙයාගේ චිත්‍ර නිර්මාණ අපිට ගොඩක් වෙලාවට හම්බ වෙන්නේ සිස්ටයින් දේවමැදුර. සිස්ටයින් දේවමැදුරේ තමයි ගොඩක් වෙලාවට මයිකල් ආන්ජලෝගේ චිත්‍ර නිර්මාණ තියෙන. ඒකේ ගොඩාක් චිත්‍ර තියෙනවා. කියන්නේ වියන්තලයේ ඇඳලා සම්පූර්ණ සිස්ටයින් දේවමැදුරම ආවරණය වෙන චිත්‍ර. වියන්තලයේ ඒ වගේ බිත්තිවල ඒ වගේ ගොඩක් තැන්වල මයිකල් ආන්ජලෝ තමයි චිත්‍ර නිර්මාණය කරන්නේ. එතකොට අපිට කියන්න පුළුවන් සිස්ටයින් දේවමැදුරේ චිත්‍ර නිර්මාණය කරපු ප්‍රධාන ශිල්පියා තමයි මයිකල් ආන්ජලෝ. හරි. ඊගාවට සිස්ටයින් දේවමැදුරේ මෙයාගේ චිත්‍ර නිර්මාණ අතර ඔයාලට කතා කරනවා ප්‍රධාන චිත්‍ර දෙකක්. ඒ තමයි අවසාන විනිශ්චය. ඊගාවට කතා කරනවා මූර්තියක් විදිහට තව තියෙනවා මෝසෙස් ප්‍රතිමාව. හරි. හරිද? එතකොට මයිකල් ආන්ජලෝගේ ගොඩක් වෙලාවට මූර්ති සහ චිත්‍ර නිර්මාණය වෙනවා. ගොඩක් චිත්‍ර තියෙන සිස්ටයින් දේවමැදුර ආශ්‍රිතව. සිස්ටයින් දේවමැදුරේ චිත්‍රයක් තමයි අවසාන විනිශ්චය. ඒතර අවසාන විනිශ්චයට අමතරව තව තියෙනවා ආදම්වීම කියන්නේ සිස්ටයින් දේවමැදුරේ. එතකොට මෙයාගේ චිත්‍ර සිස්ටයින් දේවමැදුරේ අවසාන විනිශ්චය සහ ආදම්වීම මූර්ති ඩේවිඩ් ප්‍රතිමාව මෝසෙස් ප්‍රතිමාව සහ පියටා තමයි ඔයාලට ඉගෙන ගන්න තියෙන්නේ. අන්තිමට කතා කරන රෆායල් සෙන්සියෝ තමයි පුනරුදයේ ඉන්න බ්ලාබාලතම චිත්‍ර ශිල්පියා. නේ? ඒක ගොඩක් වෙලාවට දන්නේ නැති අවුරුදු 17 දී තමයි චිත්‍ර නිර්මාණය කරන්න පටන් ගන්නෙ. එතකොට එයා අවුරුදු 35 වෙන විට මිය යනවා. එතකොට පොඩි චිත්‍ර ප්‍රමාණයක් තමයි රෆායල් අතින් නිර්මාණය වෙන්නේ. එතකොට රෆායල් සෙන්සියෝගේ චිත්‍ර නිර්මාණ අතර ගොඩක් වෙලාවට නිර්මාණය වෙන්නේ මරියතුමිය සහ ජේසු බිලිඳා කියන චිත්‍ර. හරි. ඒ දෙන්නගේ යුගල චිත්‍ර තමයි නිර්මාණය වෙන්නේ. එතකොට ඒ දෙන්න මරියතුමිය සහ ජේසු බිලිඳා කියන දෙන්න එකතු කරලා නිර්මාණය කරන චිත්‍රවලට ගොඩක් කියලා තියෙන්නේ මොකක්ද? මැඩෝනා චිත්‍ර. එතකොට මැඩෝනා චිත්‍ර අතර එයාගේ චිත්‍රයක් තියෙනවා ඇල්බා මැඩෝනා. හරි. එකක් තියෙනවා ඇල්බා මැඩෝනා. ඊට පස්සේ ඒක තමයි ඔයාලට කතා කරන්නේ. තව ගොඩාක් එක නම් වලින් තියෙනවා. එන්නේ ඇතැන්ස් ගුරුකුලේ. ඒක ඇතැන්ස් ගුරුකුලයට ඔයාලට ඉගෙන ගන්න තියෙනවා. හරි. ඒතර මැඩෝනා චිත්‍රවල ඇල්බා මැඩෝනා තියෙනවා. ඊට පස්සේ ඇතැන්ස් ගුරුකුලේ තියෙනවා. ඊට අමතරව තව පොඩි චිත්‍රයක් තියෙනවා පර්නාසිස් කියලා. හරි. ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. හරි.